Hi guys. අපේ 50 subscribers ලගේ සතුට සමරන්න පොඩි ආතල් එකක් ගන්න හිතුණා. ඒ හින්දා මං අද දවල්ට කනවා. වෙනදට දවල්ට කෑවේ නෑ. අද දවල්ට කනවා subscribers ලා 50ක් ආපු හින්දා මේ පොඩි මේ එකයි ලබන් එකයි. ඕකේ. මේක තමා මගේ ජයග්‍රහණය සමරන්න ඔයගොල්ලොත් එකතු වෙන්න. Okay, we reached 50 subscribers. So we are celebrating today. We are having lunch today because of that. Yay to Domsa. Let's be together on this journey. Let's go through this journey together. Okay, cheers. Cheers, boys and girls. ලබන් කියන්නේ මේ යෝගට් පානය වගේ. හරි රහයි. ස්ට්‍රෝබෙරි එක තියෙනවා, අඹ එක තියෙනවා, නෝමල් එකක් තියෙනවා. නෝමල් එක නම් මේ මෙලොවම රහක් නෑ. මේ පාප්ප ගිලිනවා වගේ. මේ ස්ට්‍රෝබෙරි එකයි මැංගෝ එකයි නම් රහයි. කාලයකට පස්සේ දවල්ට කෑවා. මේ 50 subscribers ලා අප සන්තෝෂයට තමයි දවල්ට කෑවේ. නැත්තම් වෙනදට කන්නේ නෑ. මම සිරාටම කන්නේ නෑ. මොකද මේ මං ආවේ බර 106යි ඩුබායි එද්දි. දැන් 98යි. තව අඩු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් 50 subscribers ලා වගේම තව ඉස්සරහටත් අපි පොඩි පොඩි ජයග්‍රහණයන් අපි සමරනවා. Yeah, boy. එන ආතල් ඉතින්. පොඩි පොඩි මේ පොඩි පොඩි දේවල් තමයි ඉතින් මේ අපිට මේ ආතල් එකක් ගන්න තියෙන්නේ. ඉතින් නැත්තම් ඉතින් මේ ජීවිතේ වැඩක් නෑ. එහෙනම් පොඩි දේවල් වලින් ඔයගොල්ලෝ සතුටට පත් වෙන්න. හරි? දැන් මං කිව්වනේ දැන් සතුටට පත් වෙන්න ඔයගොල්ලෝ. බායි ඈ.